ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ guidance.lk එකත් එක්ක. ඉතින් මම අද ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ Samsung m02 ෆෝන් එකේ unboxing වීඩියෝ එක. මගේ m1 එකේ unboxing වීඩියෝ එක තාම ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේකත් බලලා ඉන්න. මේ වීඩියෝ එක ලයික් පාරක් දාන්න, කමෙන්ට් පාරක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා මගේ channel එකට තාම අලුත් එක්කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි යන් අපේ unboxing වීඩියෝ එකට.